ආයිබෝන් හැමදෙනාටම I-TEC Electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා අපි අද ඉගෙන ගන්නවා LG washing machine repair එකක් සම්බන්ධව. මේ repair එකේ ඉන්නේ ඔයාලා බලා ගන්න පුළුවන් මේක ගොඩක් වෙලාට එනවා clutch එකක් නැවත ගලවලා සවි කිරීමේදී සහ ඔයාලා drain water valve එක ගැලවුවට පස්සෙත් මේ ප්‍රශ්නේ එන්න පුළුවන්. එහෙම නැතුව සාමාන්‍ය විදියට machine එකේ fault එකක් ඇවිල්ලා එන්නත් පුළුවන්. දැන් බලන්න යට මම මේ වේලන මෝඩ් එකට දාගෙන ස්පින් මෝඩ් එකට දාලා තියෙන්නේ මැෂින් එක මැද පාස්ලේටර් එක විතරයි කරගෙන මේ සද්දයක් එන්නේ බෙල්ට් එකේ සද්දයක් කියලා මතක් කරගන්න ඕන noise sound එක බෙල්ට් එකෙන් එන්නේ ඒ ගැන නෙමෙයි අපි කතා කරන්නේ මේ washing machine එකේ ඔයාලා බලා ගන්න පුළුවන් clutch එක සම්බන්ධ ප්‍රශ්නයක් තියෙන clutch එකේ gear එක මාරු වෙලා නැහැ high speed වලට බලන්න මම දැන් ඔය ඇඟිල්ලෙන් සම්පූර්ණයෙන්ම clutch එකේ gear එක manual මාරු කරලා දුන්නා. එතකොට ස්පීඩ් එක ගත්තා. දැන් ඔයාලට මෙතනදී මේ repair එක අඳුර ගැනීමේදී බලන්න පුළුවන් ක්‍රමයක් තමයි machine එකේ වතුර බහැලා තියෙන්නේ. වතුර බහැලා තියෙන සම්පූර්ණයෙන්ම වතුර ටික අයින් වෙලා තියෙනවා. ඉතින් wire තුනේ drain motor එක සම්පූර්ණයෙන්ම close වෙලා තියෙන්නේ. machine එකේ drain motor එක close වුණත් gear එක මාරු වෙලා නැහැ high speed වලට. තව පොඩි ප්‍රමාණයක් ඇදෙන්න ඕන කියන එක තමයි දැන් ඔයාලට මම පෙන්නන්නේ. තව පොඩි ප්‍රමාණයක් gear එක තව පස්සට ඇදෙන්න ඕන. නමුත් gear drain motor එකේ උඩරිම drain ඇදිලා ඉවරයි. දැන් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ තියෙන නට් එකත් එක්ක පොඩි බුෂ් එකක් සම්බන්ධ කරලා තියෙනවා. දැන් ඔයාලට මෙතනදී අඳුර ගන්න බැරි වෙන්න පුළුවන් සාමාන්‍යයෙන් මොකක්ද ප්‍රශ්නේ කියලා. මොකද drain motor එකත් ඇදිලා තියෙනවා. නමුත් gear එක ඇදිලා නැහැ. පොඩි ප්‍රමාණයක් තව ඇදෙන්න ඕන. මෙන්න මේ තියෙන ප්ලාස්ටික් wheel එකෙන් මේ axle එක ඉවත් වෙන්නයි ඕන. මේ axle එක ඉවත් වුණාට පස්සේ තමයි gear එක මාරු වෙන්නේ. මෙන්න මෙතන තියෙන nut එක එල්ලුත් පුළුවන් මේ කාර්යය කරන්න. ඒ කියන්නේ මේ nut එකත් හරියට අපිට tune කරලා ගන්න පුළුවන්. මේ කියන විදියට ඒ ප්ලාස්ටික් wheel එකෙන් ඒ axle arm එක ඉවත් කරන්න ඕන. දැන් මෙතන තියෙන්නේ මේ ටියුනින් ප්‍රශ්නයක් නෙවෙයි. දැන් මෙතන තියෙන clutch එක ටියුන් කරන්න. මේක වෙනසක් වෙන්නේ නැහැ. අලුත් clutch එකක් හයි කරද්දී වෙනසක් වෙන්න පුළුවන්. නමුත් තියෙන clutch එකක නම් මේක වෙනස් වෙන්නේ නැහැ. සමහර අවස්ථාවලදී මේක ඇද වෙන්න පුළුවන් කියන්නේ බරට. දැන් ඔයාලට බලා ගන්න ඕනේ දැන් මෙන්න මෙතනදී පස්සට ඇදෙනවා මේක. පස්සට ඇදෙන ප්‍රමාණය මදි කියන එක තමයි අපි අඳුරගත්තේ. පස්සට ඇදෙන ප්‍රමාණය මදි කියන එක අඳුරගත්ත එකට බලන්න මෙන්න මෙතනදී මෙන්න මේ නට් එක බුරුල් වෙලා තියෙන්නේ. මේ නට් එක බුරුල් වෙලා තියෙන්නේ ඇයි? මේ නට් එක සාමාන්‍ය නිකන් නම් බුරුල් වෙන්නේ නැහැ. කලාතුරකින් තමයි නිකන් බුරුල් වෙන්නේ. නමුත් මෙතනදී මේක කලින් රිපෙයාර් කරපු ටෙක්නීෂියන් මේකේ මේ නට් එක ගලවලා තියෙනවා. කියා මොකක් හෝ හේතුවකට මේ නට් එක ගලවලා තියෙනවා. ගලවලා හරියට තද කරලා නැහැ. දැන් මෙතනදී මේ විදියට මේ නට් එක තද කරන්න ඕන තැන ඔයාලා අඳුර ගන්න ඕන. දැන් මම නම් සම්පූර්ණයෙන්ම පස්සට දාලා තියෙනවා නට් එක. ඒ තැන තීරණය කරන ක්ලච් එකේ ටියුනින් එක අනුව. ඒක නිසා මම පිටිපස්සට දාලා සම්පූර්ණයෙන්ම හයි කරා. මට එතනට තමයි ගැලපෙන තැන. ඔයාලත් එතනට ගැලපෙනවද කියලා බලන්න. දැන් මෙතනදී සවි කරනකොට මේ සම්පූර්ණයෙන්ම මෙන්න මේ ප්ලාස්ටික් වීල් එකකින් ඉවත් වෙන්න ඕන කියන එක තමයි මෙතනදී සිද්ධ වෙන්න ඕන කාර්යය. එතකොට දැන් බලන්න දැන් සම්පූර්ණයෙන්ම හයි කරලා ඉවරුණාට පස්සේ මේ සම්පූර්ණ සිස්ටම් එක වැඩ කරද්දී මේ ප්ලාස්ටික් වීල් එකකින් ඔය පෙන්න දැටි සෙට් එක ඉවත් කරනවා. ඉවත් කරනවා කියන්නේ ඈත් වෙනවා. ඈත් වුණාට පස්සේ තමයි ගියර් එක මාරු වෙන ඩියුටි එක සිද්ධ වෙන්නේ. මම හිතන්නේ වලට පැහැදිලි වෙන්න ඕන මම කියපු කාරණය. දැන් සම්පූර්ණයෙන්ම හයි ස්පීඩ් බකට් එක වැඩ කරන්න ඕන. ඒත් එකම මතක් කරනවා www.itecelectronic.lk කියන අපේ වෙබ්සයිට් එක හරහා මේ මිලදී ගැනීම කරන්න පුළුවන් කියලා මතක් කරනවා. ඔයාලට මොන අමතර කොටස් පහල තියෙන WhatsApp නම්බර එක 077 83 86 476 කියන WhatsApp නම්බර එක හරහා ඔයාලගේ නිවසේටම අමතර කොටස් ගෙන්න ගන්න පුළුවන් කියලාත් මතක් කරනවා. ඒ වගේම අපේ ආයතන ක්‍රීට්ලා තියෙන බොරලැස්ගමුවේ එතෙන්ට අවිල්ලත් මිලදී ගන්න පුළුවන් කියලාත් මතක් කරන ගමන් කලින් WhatsApp එකක් දාලා බලන්න අපේ ගාව මේකේ අමතර කොටස් ඔයාලා රූමන අමතර කොටස් තියෙනවද කියලා washing machine අමතර කොටස් අපි ගාව ගන්න තියෙන නිසා බලන්න මෙතනදී මම රිපෙයාර් එක කරලා ඉවරයි. දැන් මේ සද්දයක් එන්නේ බෙල්ට් එක ප්‍රශ්නයක් තියෙන බෙල්ට් එක බුරුල් කරන්න පොඩ්ඩක් හයි කරපු කෙනා වැඩිපුර තද කරලා බෙල්ට් එක